අයිබෝවන් මම පාරම්පරික සර්වාංග වෛද්‍ය හුරුවන්සිරි මිටිපොළ. මගෙන් ගොඩක් දෙනෙක් ඉල්ලීම් කරලා තිබුණා දණහිස් ආබාධ ගැන කතා කරන්න කියලා. ඉතින් අපි අද කතා කරන්නේ සමාජයේ සුලභම දණහිස් ආබාධය වන දණහිසේ කාර්ටිලේජ් ගෙවීමෙන් ඇතිවන ඔස්ටියෝ ආතරයිටිස් නමින් හඳුන්වන තත්ත්වය ගැන. මේකට අපි දේශීය වෙදකමේ කියන්නේ සන්ධිගත වාත රෝග කියලා. මෙහි ලක්ෂණ හැටියට දණහිස වේදනාව, දණහිස ඉදිමීම සහ දණහිස නැමීමේ දිගහැරීමේ අපහසුව. ඒ කියන්නේ දණහිස හිර වෙලා වගේ. අපි කියන්නේ ලොක් වෙලා වගේ කියලා. අන්න ඒ වගේ. මේ தත්ත්වය පිරිමින්ට සාපේක්ෂව කාන්තාවන්ට බහුල බවක් පේනවා. අපි දැන් බලමු දණහිස් සංධිය කියන්නේ මොකක්ද කියලා. සංධියක් කියන්නේ අස්ථි දෙකක් එකිනෙක හමු වෙන ස්ථානයක්. හැබැයි දණහිස් හන්දිය හැදිලා තියෙන්නේ අස්ථි තුනක් එකට එකතු වීමෙන්. කලවා පැත්තෙන් එන මේ අස්ථිය, පාදයේ පැත්තෙන් එන මේ අස්ථිය, මේ ඉස්සරහින් තියෙන්නේ පැටෙල්ලා අස්ථිය. මේකට අපි කවුරුත් කියන්නේ දණහිස් පොල් කට්ට කියලා. මේ තියෙන්නේ දණහිස් හන්දිය. මේ අස්ථි තුන ලිගමන්ස් වලින් නැත්තම් කණ්ඩරා කියන පටි වලින් එකට සම්බන්ධ කරලා ශක්තිමත් කරලා ගැට ගහලා වගේ තියෙන්නේ. ඒක නිසා මේ අස්ථි තුන පැත්තට තල්ලු වෙන්නේ නැහැ. මේ සංදිවල අස්ථි මුණත් අතර තියෙනවා ලපටි අස්ථි කොටසක්. මේ සුදු පාටින් තියෙන්නේ ඒ කොටස. මේකට අපි කියන්නේ ආටිකියුල කාර්ටිලේජ් කියලා. මේ කාර්ටිලේජ් නිසා ඇතිවන ලිස්සන සුළු සුමට ගතිය නිසා දණහිස නමන්න දිග හරින්න පහසු වෙලා තියෙනවා. දණහිසේ තියෙන මේ කාර්ටිලේජේ ඝනකම මිලිමීටර 10කට වඩා අඩුවෙන් තමයි තියෙන්නේ. මේ කාර්ටිලේජ් ප්‍රමාණය මිනිසාගේ ජීවිත කාලයට බොහෝ දුරට ප්‍රමාණවත් වෙනවා. නමුත් අපි ඉදිරියේදී කතා කරන විවිධ හේතු නිසා බොහෝ දුරට ඉක්මනින් මේ කියන කාර්ටිලේජ් ඛාදනය වෙන්න පුළුවන්. ශරීරයේ බර කෙලින්ම දරන සංධිය තමයි මේ දණහිස් සංධිය. ශරීරයේ අධික බර සහ දණහිසේ අධික්‍රියාකාරීත්වය නිසා වයසට යාම සමග දණහිස් සංධියේ කාර්ටිලේජ් ඉක්මනින් ගෙවී යාම තමයි මෙතනදී වෙන්නේ. ලෝකයේ වයස අවුරුදු 45ට වැඩි කාන්තාවන් අතර බහුලම සංධි රෝගය තමයි මේ දණහිස් වේදනාව. ඒකට හේතු කීපයක් බලපානවා. කාන්තාවන්ගේ ආර්තව හරණයත් සමග ඇතිවන හෝමෝන වෙනස්කම්. ඒ වගේම අපේ රටේ කාන්තාවන් වයසට යාමත් සමග ශාරීරිය තරබාර වීමේ තත්ත්වයක් තියෙනවා. ඒ වගේම පිරිමින්ට සාපේක්ෂව ගත්තොත් කාන්තාවන්ගේ අස්ථි මුහුණත්වල වර්ගඵලය අඩුයි. ඒ විතරක් නෙවෙයි. කාන්තාවන්ගේ දණහිස අවට මාංශ පේශි පිරිමින්ගේ වගේ ශක්තිමත් නැහැ. ඒ නිසා ශරීර බර කෙලින්ම දණහිස් සංධිය මත පැටවෙනවා. මේ කරුණු කාන්තාවන්ට දණහිස් ආබාධ බහුල වීමට හේතු වෙනවා. කොච්චරම බහුලද කියනවා නම් අපේ සමාජයේ වයස අවුරුදු 40ට වැඩි කාන්තාවන්ගෙන් 20%කට මේ දණහිස් ආබාධය තියෙනවා. වයස අවුරුදු 60ට වැඩි කාන්තාවන්ගෙන් 40%කට මේ දණහිස් ආබාධය තියෙනවා. ඒක ඊටාම ඉහළ අගයක්. අපි දැන් මේ කතා බහේ වැදගත්ම කොටසට යමු. දණහිස් අමාරුවෙන් මිදෙන්නේ කොහොමද? ඒක තමයි අපිට අවශ්‍යම දේ. මෙන්න මේ ලක්ෂණ යම් කෙනෙකුගෙන් පේනවා නම් ඒක බොහෝ දුරට දණහිසේ කාර්ටිලේජ් ගෙවීමෙන් ඇතිවන ආබාධයක් වෙන්න පුළුවන්. ඔබ තරබාරු නම් දණහිසේ ඇතිවන වේදනාව, දණහිස ඉදිවීම සහ දණහිස නමන්න දිග හරින්න අපහසුව වගේ ලක්ෂණ තමයි ප්‍රධාන ලක්ෂණ වෙන්නේ. මේ තත්ත්වයේදී ඇවිදිනකොට, හිටගෙන ඉන්නකොට, පඩි පෙලක් නගිනකොට වේදනාව වැඩි වෙනවා නම්, බිම ඉඳගෙන නැගිටිනකොට දණහිසේ වේදනාව වැඩි වෙනවා නම්, රාත්‍රියට සහ වැසි සහිත සීතල දවස්වලට දණහිසේ වේදනාව වැඩි වෙනවා නම් මෙන්න මේ ලක්ෂණ දණහිසේ කාර්ටිලේජ් ගෙවීම ආරම්භ වී ඇති බවට පෙන්වන ලක්ෂණ වෙනවා. මෙන්න මේ අවස්ථාවේ කෘතහස්ත පළපුරුදු වෛද්‍යවරුන්ගෙන් ප්‍රතිකාර ගැනීමෙන් සහ එම වෛද්‍යවරයා ලබා දෙන උපදෙස් නිසිලස පිළිපැදීමෙන් දින කිහිපයකින් සම්පූර්ණයෙන්ම සුව කරගන්න පුළුවන්.
දනහිසේ කාට්ලේජ් ගෙවීම් ලක්ෂණ ඇති වෙලා ප්‍රතිකාර නොකර සිටීමෙන් මෙන්න මේ වගේ කාට්ලේජ් සම්පූර්ණයෙන්ම ගෙවෙන්න පුළුවන්. එහෙම වුණාම දනහිස් සංදියේ අස්ථි මුදුන් වල මේ තියෙන අස්ථි මුදුන්, මේ අස්ථි මුදුන මෙතන, මේ අස්ථි මුදුන මෙතන, මේ අස්ථි මුදුන් වල තියෙන ස්නායු වගිස් පෑදෙන්න පටන් ගන්නවා. මේ කාට්ලේජ් වලට යටින් තමයි මේ ස්නායු තියෙන්නේ. ඇවිදිනකොට දනහිසේ මෙන්න මේ අස්ථි දෙක එකිනෙක ඝර්ෂණය වෙනවා, නැත්නම් එකිනෙක ගෑවෙනවා. අන්න එහෙම වුණාම මෙන්න මේ හරිය තියෙන ස්නායු අගිස් තෙරපීමට ලක් වෙනවා, නැත්නම් හිරවීමකට ලක් වෙනවා. අන්න එහෙම වුණාම තමයි දනහිසේ වේදනාව ඇති වෙන්නේ. ඒ තත්වයට එන්න කලින් නිවැරදි ප්‍රතිකාර වගේම නිවැරදි උපදෙස් පිළිපැදීම ඉතාම වැදගත් වෙනවා. අපි දැන් කතා කරමු දනහිස් වේදනාවෙන් මිදෙන්නේ කොහොමද කියලා. දනහිස් වේදනාවෙන් මිදෙන්න මෙන්න මේ උපදේශ මාලාව හොඳට මතක තියාගන්න. අංක 1. ශරීර බර වැඩි නම් බර අඩු කරගන්න. ඒක තමයි ප්‍රධානම දේ. අංක 2. ශරීර බර වැඩි කරන තෙල්, පිටි, සීනි, බහුල ආහාර හැකි තරම් සීමා කරන්න. එළවලු, පළතුරු, පලා වර්ග වලට බත් පිඟානේ වැඩි ඉඩක් ලබා දෙන්න. පඩි පෙළ නැගීම, බැසීම, දීර්ඝ වේලාවක් එක දිගට ඇවිදීම, වැඩි වේලාවක් හිටගෙන සිටීම හැකිතාක් සීමා කරන්න. වේගයෙන් දිවීම, ඉහළ සිට පහළට පැනීම, දනහිස නමා බිම වාඩි වීම කිසිසේත් නොකළ යුතු වෙනවා. කිලෝග්‍රෑම් 5කට වඩා බර ඔසවාගෙන යන්න නම් එපා. දනහිස මට්ටමට වඩා මිටි අසුන් වල වාඩි වීම නොකළ යුතුයි. ගෙදර දොරේ කටයුතු කරනකොට එක දිගට හිටගෙන ඉන්නේ නැතුව විවේක ගනිමින් එම කටයුතු ඉටු කරන්න. ආගමික කටයුතු කිරීමේදී පුටුවක වාඩි වෙලා එම කටයුතු ඉටු කරන්න. වැසිකිලි යාමේදී කුමඩ් එකක් භාවිතා කරන්නම වෙනවා. කුමඩ් එකක් නැත්නම් පරණ පුටුවක් වැසිකිළියේ තබාගෙන වාඩි වෙලා එම කටයුතු කරන්න. සන්ධි රෝගවලට ගුණදායක ආහාර ගැනත් කතා කළොත් ඔබට ගොඩක් ප්‍රයෝජනවත් වේවි. අපි බලමු මොනවද සන්ධි රෝගවලට ගුණදායක ආහාර කියලා. තල ඇට, එතකොට කොල්ලු ඇට, ඉඟුරු, කහ, සුදු ලුණු, උඳු වගේ ආහාර. ගිතෙල්, එළකිරි, මීකිරි වගේ ආහාර. කුඩා මුහුදු මාළු වර්ග. විශේෂයෙන් හාල් මැස්සෝ, සාලයෝ, කුඹලාවෝ, හුරුල්ලෝ, ලින්නෝ වගේ කුඩා සහ මධ්‍යම ප්‍රමාණයේ තෙල් සහිත මුහුදු මාළු වර්ග ගොඩාක් හොඳයි. කුරුට සහිත හාල්, කුරක්කන්, කඩල, කවුපි, මුං ඇට වගේ ආහාරත්, එතකොට කජු, රට කජු, සව්, බාර්ලි, බෙලිමල්, රණවරා වගේ පාන වර්ගත්, මුරුංග කොළ, ගොටු කොළ, මුකුණු වැන්න, සාරණ, තම්පලා, කිරිහැන්ද වගේ පලා වර්ගත් ගොඩාක් ගුණදායක වෙනවා. අපි ඊළඟට කතා කරමු අපේ වෙද පරම්පරාවේ වසර 100 ගණනක් රෝගීන්ට ලබා දුන් අද්දුටු ප්‍රත්‍යක්ෂ ප්‍රතිකාර මොනවද කියලා. අපි දනහිස පරීක්ෂා කරනකොට ප්‍රථමයෙන්ම බලනවා මේ වෙනකොට දනහිසේ කාට්ලේජ් කොපමණ ප්‍රමාණයක් ගෙවිලාද කියලා. ඒ වගේම දනහිසේ චලන පරාසය කොහොමද කියලා. ඒ කියන්නේ දනහිස නමන්න දිග හරින්න පුළුවන් සීමාව කොච්චරක්ද කියලා. ඒ ලක්ෂණ අනුව ප්‍රතිකාරය වෙනස් වෙන්න පුළුවන්. රෝගියා තරබාරු අයෙක් නම් ශරීර බර අඩු කරගන්න ප්‍රථමයෙන්ම අපි උපදෙස් ලබා දෙනවා. හොඳින් මතක තියාගන්න ශරීර බර කිලෝග්‍රෑම් 5ක් අඩු කරගත්තොත් දනහිසේ වේදනාව 20%ක් 30ක් අඩු කරගන්න පුළුවන්. ශරීර බර අඩු කර ගැනීම දනහිස් ආබාධ වලට කොච්චර වැදගත්ද කියලා ඔබට ඒකෙන්ම පේනවා ඇති. තෙල් අධික ආහාර, පිටි බහුල ආහාර හැකි තරම් සීමා කරන්න. එළවලු, පළතුරු, පලා වර්ග වලට බත් පිඟානේ වැඩි ඉඩක් ලබා දෙන්න කියලා අපි රෝගීන්ට නිතරම උපදෙස් ලබා දෙනවා. මේ රෝගියා ගම්පහ නගරයේ ප්‍රසිද්ධ බාලිකා පාසලක ගුරු මහත්මයා. මෑගේ දනහිසේ කාට්ලේජ් ගෙවිලා දැඩි වේදනාවකින් පළවෙනි දවසේ අපි ළඟට ආවේ නේද? කාලයක් විවිධ තැන්වලින් ප්‍රතිකාරات අරගෙන තිබුණා. පළවෙනි දවසේ අපි ළඟට එනකොට දනහිස ඉදිමිලා නමන්න දිගහරින්න බැරුව
දැඩි වේදනාවෙන් හිටියේ. අද ආවේ කීවෙනි දවසේද? අද මේ ගුරු මහත්මිය ඇවිල්ලා ඉන්නේ 3 වෙනි දවසේ. දැන් මේ මහත්මියට ගොඩක් හොඳයි. ධනෙච්චේ ඉදිමුං ගතියක් දැන් ඇත්තෙම නෑ වගේ. නමන්න දිගහරින්නත් දැන් පුළුවන්. නමන්න දිගහරින්න දැන් පුළුවන්. මේ මහත්මියගේ දැනෙන්නේ වේදනාව දැන් 60ක් විතර දැන් අඩු නිසා අද අපි ප්‍රතිකාර වලින් පස්සේ අපි ඔබතුමියට ධනීස අවට මාංශපේශි මේ අවට මාංශපේශි ශක්තිමත් කරන ව්‍යායාම පුරුදු කරනවා. ඒවා උදේ හවස මෙන්න මේ පත්‍රිකාව තියෙනවා. මෙන්න මේ පත්‍රිකාවේ මෙතන තියෙන ඔක්කොම විස්තර ටික මේ පත්‍රිකාවේ උපදේශ මේක කියවලා මේ උපදේශ අරගෙන ඒ විදිහට උදේ හවස ඒ ව්‍යායාම කරන්න ධනීස අවට මේ මාංශපේශි ශක්තිමත් වෙන ව්‍යායාම. මේ ධනේසවට මාංශපේශි ශක්තිමත් වීමෙන් වෙන ප්‍රයෝජනය තමයි ශරීරේ බර මේ කෙලින්ම ධනී සංදියට මෙන්න මේ සංදියට එන එක වලකිනවා මේ මාංශපේශි ශක්තිමත් වේ. එතකොට වෙන්නේ අපි ශක්තිමත් කරපු ධනේස වටා තියෙන මෙන්න මේ මාංශපේශි හරහා ශරීරේ බර යම් ප්‍රමාණයක් කියන්නේ ඔක්කොම නෙමෙයි යම් ප්‍රමාණයක් මේ ශක්තිමත් මාංශපේශි හරහා මේ පහළට ගමන් කරනවා. එතකොට ඒ බර ධනේස හන්දියට එන්නේ නැහැ. ඒකෙන් ධනේස සංදියට විශාල සහනයක් ඒකෙන් ලැබෙනවා. ගුරු මහත්මියගේ ධනේස ආබාධයට අපි අද කරන ප්‍රතිකාර මොනවද කියලා බලමු. අපි මේ පත්තුව ධනේස හන්දියේ මේ වගේ ගල්වනවා. මේ පත්තුව මේ වගේ ගල්වනවා. පත්තුව මේ වගේ හොඳට ගල්වනවා මේ වගේ ධනේස හන්දියේ මේ විදිහට ගල්ලලා ඊට පස්සේ අපි මේ හන්දිරාජ තෛලයෙන් පොඟවපු රෙදි කඩකින් මෙන්න මේ වගේ රෙදි කඩකින් මෙන්න මෙහෙම අපි ඒක ඊට පස්සේ ඒක අපි පැලස්තරයක් විදිහට පැලස්තරයක් ආකාරයට මේක අපි ඔතනවා. දැන් මේකේ මේ තියෙන හන්දිරාජ තෛලයෙන් මේ පොඟවපු රෙදි කැල්ලක් තමයි මේ තියෙන්නේ. මේක අපි මෙන්න මේ වගේ අපි ඔන්නවා අපි ඒක ඔතලා තියෙනවා. මෙහෙම අපි තියෙනවා විනාඩි 14ක් තියෙනවා මේ විදිහට. විනාඩි 14ක් තියෙනවා. විනාඩි 14කින් පස්සේ අපි ඒ බෙහෙත් ටික අපි පත්තුව අයින් කරනවා. පත්තුව අයින් කරලා ඊට පස්සේ අපි මී තෙල් සහ එඬරු තෙල් මී තෙලුයි එඬරු තෙලුයි දෙකෙන් පොඟවපු දෙක කවලම් කරලා පොඟවපු රෙදි කඩෙන් අපි ධනිස්ස ආයිපාරක් අපි හොඳට මේ වගේ පිහ දානවා. මේක තියෙන්නේ එඬරු තෙලුයි මී තෙලුයි දෙක. මේ දෙක මිශ්‍ර කරපු තෙල් ටිකෙන් තමයි වෙද මේ රෙදි කැල්ලෙන් පිහින්නේ මේ වගේ ධනිස් හන්දිය. මේ ප්‍රතිකාරයෙන් ධනිස් හන්දියේ වීලි ගතිය මේකේ නැති කරලා දානවා. ඒ වගේම ධනිස නමන දිගහරින්න පහසු වෙනවා. ඒ වගේම කාර්ලේජ් ගෙවීමත් අඩු කරලා ධනිස් හන්දියට යම් සහනයක් ලබා දෙනවා මේ ප්‍රතිකාරයෙන්. ඊළඟට ධනීස් වේදනාවට අපේ වෙද පරම්පරාවේ කරන තවත් සුවිශේෂ ප්‍රතිකර්මයකට අපි යමු. මේ තියෙන්නේ පහළ වලව්වේ තැවිල්ල. දැන් මේක මේ රත් කරලා තියෙන්නේ දුන් දාන ගමන් තැවිල්ල. මේක අපි ඖෂධ වර්ග 19ක් සමභාග වර්ගන ගල් වංගිරිය කොටලා මේ වගේ පොට්ටනි බැඳලා වණ්ඩුවේ තම්මල තමයි මේ තවන්නේ. මේ ප්‍රතිකාරයෙන් ඖෂධ වර්ග 19ක ඖෂධීය ගුණය ධනීස් හන්දියට කෙලින්ම ලැබෙනවා. මේ විදිහට අපි ධනීස සහ ඒ ආශ්‍රිත ප්‍රදේශයේ විනාඩි 6ක් 8ක් විතර අපි මේ විදිහට අපි තවනවා. මේ ප්‍රතිකාරයට දේශීය වෙදකමින් අපි කියන්නේ ඡේද කර්ම ප්‍රතිකාරය කියලා. මේ ප්‍රතිකාරයෙන් නමන්න දිගහරින්න බැරි ඕනම හන්දියක් මේ ප්‍රතිකාරයෙන් නමන්න දිගහරින්න පුළුවන්. අපි මේ පොට්ටන දෙක මාරු කර මේ වගේ තවන්නේ. ඒක නිවෙනකොට අපි ඒක අයින් කරලා අනිත් එක ගන්නවා. තමයි අපි තවන්නේ මේ පැත්තත් තවනවා වටේම තවනවා මේ වගේ. මේකෙන් නමන්න දිගහරින්න බැරි ඕනම හන්දියක් නමන්න දිගහරින්න පුළුවන් වෙනවා.
මේ ප්‍රතිකාරයෙන් ධනී සන්ධියට වඩා හොඳ රුධිර සැපයීමක් ලැබෙනවා. ඒ හරහා ඒ රුධිර සැපයීම හරහා ධනී සන්ධියට අවශ්‍ය පෝෂ්‍ය පදාර්ථ බාධාවකින් තොරව ලැබෙනවා. ඒ වගේම ධනී සන්ධියේ මාංශපේශි ඉහිල් වීමෙන් රෝගියාට ඉමාසහනයක් මේකෙන් ලැබෙනවා. අපි මේ වගේ අපි විනාඩි 7ක් 8ක් අපි මේ වගේ තවනවා. ඊළඟට තමයි අපි ධනේ සාබාධ ප්‍රතිකාරයේ සුවිශේෂම අංගයට යන්නේ. ඒක තමයි තෛල අභ්‍යංග ප්‍රතිකාරය. මේ තියෙන්නේ අවුරුදු 100 ගාණක් රෝගීන්ට ලබා දුන් සුප්‍රකට පහළ වලව්වේ හන්දි තෙල. මේ විදිහට තෙල් ගල්ලා විනාඩි 6ක් 8ක් විතර ඉතාම නිවැරදි ආකාරයට අපි සම්බාහනය කරනවා. තෛල අභ්‍යංග ප්‍රතිකාරයේදී දණහිස වගේම අවට ප්‍රදේශයත් හොඳට සම්බාහනය කරන්න ඕනේ. මේ හොඳට සම්බාහනය කරන්න ඕනේ. මේ ප්‍රතිකාරයෙන් දණහිස අවටේ තිතා කුඩා රුධිර කේශනාලිකා පවා ප්‍රසාරණය වෙනවා. ඒ ප්‍රසාරණය වීමෙන් දණහිසට ලැබෙන්නේ ඉමහත් පෝෂණයක්. ධනීසේ වේදනාව, ඉදමීම, හිර වූ ගතිය දින කිහිපයකින් සුව කරන්න පුළුවන් හැකියාවක් මේ පහළ බලව්වේ හන්දි තෙලට තියෙනවා. මේ සීළු ප්‍රතිකාර නිවසේදී කරන්න රෝගීන්ට උවමනා කරන ඖෂධ අපි ලබා දෙනවා. ඒවා කළ යුතු ආකාරය වොන්ට අපි පැහැදිලි කරනවා. ඊට අමතරව ගුලි, කල්ක, චූර්ණ, අරිෂ්ඨ අපි රෝග තත්ත්වය අනුව රෝගීන්ට ලබා දෙනවා. ඒ ඖෂධ අපේ පරම්පරාවට පමණක් සුවිශේෂ වූ ඖෂධ. මේ වගේ අපි සම්බාහනය කරන හොඳට දණහිස වටේ මේ වගේ හොඳට